බුදුරජාණන් වහන්සේගේ අනෙක් හැම ධාතුන් වහන්සේ නමකටම වඩා වැඩිම ඉර්ධි ප්‍රාතිහාර්ය ප්‍රමාණයක් පෑවේ අපේ දළදා මාලිගාවේ දළදා වහන්සේ. ඒකයි අපිට විශේෂ. බුදුරජාණන් වහන්සේලාට දත් කීයක් තියෙනවද? දැන් අපේ දත් කීයක් තියෙනවද? අපිට දත් තියෙන්නේ 32යි. උඩු ඇඳේ 16යි, යටි ඇඳේ 16යි. බුදුවරුන්ට දත් තියෙනවා 40ක්. දන්ත ධාතුන් වහන්සේලා 49ක් බුදුරජාණන් වහන්සේලාගේ ශ්‍රී මුඛයේ වැඩ ඉන්නවා. වීසති වීසති සේත සුදන්තෝ කියන්නේ ඒකනේ. 20 20 බැගින් වූ, කියන්නේ උඩු ඇඳේ 20යි, පහළ ඇඳේ 20යි. සේත සුදන්තෝ සුදු වර්ණයෙන් බැබලෙනවා. දැන් අපේනේ කහ පාටයි දුඹුරු පාටයි ඔක්කොම තියෙන්නේ නේද? බුදුරජාණන් වහන්සේලාගේ එහෙම නෑ. ඊළඟට බුදුරජාණන් වහන්සේලාගේ මේ දත් අතර හිදැස් නෑ. මේ විස්මිත දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් එකක්. තේරුණාද? ඒ නිසා උන්වහන්සේලාට ඒ වළඳන ආහාරය, වළඳන දානය මනාකොට ජීර්ණය වෙනවා කියනවා. එතකොට ළමයි දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් නේ දැන් එහෙනම් බුදුරජාණන් වහන්සේගේ දළදා වහන්සේලා 49ක් වැඩ ඉන්න ඕනනේ කියලා. ඔව් වැඩ ඉන්නවා. අපිට ඇහින් දකින්න තියෙන එක දළදා වහන්සේ නමයි. ඒ දළදා වහන්සේ තමයි ඇහින් දකින්න අවස්ථාව හැදිලා තියෙන්නේ. ඊට අමතරව ළමයි බුදු මුවින් 84000ක් ධර්මස්කන්ධේ වදාළනේ. සූත්‍ර දේශනා වශයෙන් ගත්තාම 84000ක් තියෙනවා. මේ 84000ම ධර්මස්කන්ධය අපේ දළදා වහන්සේ ස්පර්ශ කරලා තියෙනවා. ඒ ගැන හිතන්නකෝ. දැන් ඔය භාග්‍යවතුන් වහන්සේ වදාළ ධර්මයේ ඇතුලේනේ අඟුලිමාල අරහත්ත්වයටපත් වුණේ. නාලාගිරි දමනය වුණේ. කොපමණ නම් ධර්මයේ වදාළද ඒ හැම දහම් කරුණම දළදා වහන්සේ ස්පර්ශ කරලා තියෙනවා. ඒ නිසා මේ දළදා වහන්සේ විස්මිතයි. දළදා ප්‍රදර්ශනයක් තියෙනවනේ. ඒ ප්‍රදර්ශනයේදී දළදා වහන්සේව දකින්න කියලා හිතාගෙන ගෙදරින් ඔය දරුවෝ එක අඩියක් තිබ්බද ඒ පොලිමේ ඉඳලා හිමින් ඉස්සරහට තියෙන අඩියක් අඩියක් ගානේ බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න යන පින රැස් වෙනවා. ගිහින් හැරිලා එන්න උනත් කමක් නෑ. ඇයි ඒක එහෙම වෙන්නේ? ඇයි බුදුරජාණන් වහන්සේ වදාරනවනේ? භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී දේහේ අබෑටයක් පමණ වූ ධාතුන් වහන්සේ නමකට පවා ජීවමාන බුදුරජාණන් වහන්සේ සංඥාවෙන් වැන්දොත්, පිදුවොත්, දන් දුන්නොත් ඒක භාග්‍යවතුන් වහන්සේට කරපු වන්දනාවක් හා සමානයි කියනවා. ඒක භාග්‍යවතුන් වහන්සේට පිදූ දානයක් හා සමානයි කියනවා. සෙල්ලම් නෑ. එතකොට මේ දන්ත ධාතුන් වහන්සේ ගිහිල්ලා දළදා වහන්සේ දැක ගන්න ලැබුණොත් කවර කතාවද? ඒ නිසා ඔය දළදා ප්‍රදර්ශනයට යනකොට පොලිමේ ඉන්නකොට ඒ පොලිමේ ඉන්න අනිත් අය ගැනත් ඒ චේතනාවම තියාගන්න මේ හැමෝම බුදුන් දකින්න යන්නේ. තරහ මරා හදාගන්න එපා. හැමෝම හැමෝටම උදව් කරන්න. Tamanට නොලැබුණත් තව කෙනෙකුට ලැබෙනවා දකින්න සතුටු වෙන්න. අනේ මෙයාට ලැබුණා නේ. එහෙම තියෙනවා ළමයි දේවල්. කොහොම හරි දැක ගන්න උත්සාහ ගන්න. ගිහිල්ලා තත්පරයක් දැක්කත්, තත්පරෙන් දශමෙන් එකක් දැක්කත් හිත සතුටෙන් තියාගන්න. අනේ මම බුදුරජාණන් වහන්සේගේ 84000ක් ධර්මස්කන්ධය ස්පර්ශ කරපු දන්ත ධාතුන් වහන්සේව දැක්කා නේද කියලා. මේවට පද හදන්න එපා. මම දැක්ක දළදා වහන්සේගේ එක විස්මිත ගුණයක්. මොකද්ද? දළදා වහන්සේට පුළුවන් එක රැයින් ඔය ධර්මයට ගරහන ධාතුන් වහන්සේලාට ගරහන සියලු දෙනාගේ කටවල් වහන්න. එක රැයින් පුළුවන් වුණා. දළදා වහන්සේට පුළුවන් එක රැයින් ලංකාවේ හතර දිග්භාගෙ විසිරලා පැතිරලා ඉන්න බෞද්ධ අබෞද්ධ සියලු දෙනා නුවරට ගෙන්නන්න. පුදුමයි. දැන් දළදා වහන්සේ වන්දනා කරන්න ඔය දළදා ප්‍රදර්ශනයේට බෞද්ධ අය විතරක් නෙමෙයි ඉන්නේ. අනිත් එක මේ රටේ අය විතරකුත් නෙමෙයි ඉන්නේ. සියලු දෙනා එකතු වෙනවා. බලන්න ජීවමාන බුදුරජාණන් වහන්සේගේ සංඥාව. ජීවමාන බුදුරජාණන් වහන්සේ ධර්මයේ කිව්වේ බෞද්ධයින්ට විතරද? නෑ. ඉතින් ඒ නිසා මේකෙදි ජාති භේද ආගම් භේද තියාගන්න එපා. දළදා වහන්සේ වන්දනා කරන්න පොලිමේ ඉන්නත් පිනක් තියෙන්න ඕන. දළදා වහන්සේ වන්දනා කරගන්න කියලා ගෙදරින් එළියට එන්නත් පිනක් තියෙන්න ඕන. දළදා වහන්සේ වන්දනා කරගන්න බැරි වුණත්, ඒ වන්දනාවට යාගන්න බැරි වුණත්, ඒ ගැන අහලා හිත පහදව ගන්න පවා පිනක් තියෙන්න ඕන. ඒ නිසා දළදා වහන්සේ බැහැ දකින්න යන්න. යන්න බැරි වුණත් කමක් නෑ..